අයිබෝන් හැමෝටම මම මේ පණිවිඩය දෙන්නේ මෙහෙම පණිවිඩයක් දෙන්න වෙයි කියලා බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් ඉතින් මේ පණිවිඩය දෙන්න වෙලා තියෙනවා. මොකද ගොඩ දෙනෙක් මට මැසේජ් කරා, ඊට අමතරව කෝල් කරා. සමහරකට තාම මැසේජ් වලට රිප්ලයි දාන්න බැරි වෙච්ච කට්ටිය ඉන්නවා. කෝල් කරපුවාට කෝල් දෙන්න බැරි වෙච්ච කට්ටිය ඉන්නවා. මොකද ගොඩක් මැසේජස් කෝල් එන නිසා. ඉතින් ඒ කට්ටිය අහලා තියෙන ප්‍රශ්නයකට මම මේ පොදුවේ උත්තරයක් දෙන්න යන්නේ. මේක මම හිතනවා හැමෝටම මේ ප්‍රශ්නේ ඇති කියන එක. ඉතින් මේ වෙලාවේ අලුත්තරතුරු මොනවද අප්ඩේට් කොහොමද කියන එක ප්‍රශ්නේ තමයි ගොඩ දෙනෙක් අහන්නේ. ඊට අමතරව තව තව අහන දේවල් ටිකක් තියෙනවා. ඉතින් ඒ දේවල් වලට මට වාර දෙන්න තියෙන පණිවිඩය තමයි තාම විශේෂ කියලා තොරතුරක් නෑ. අර ඇප් එකෙන් ඇවිල්ලා තියෙන පණිවිඩය තමයි, ඇප් එක ඕපන් කරාම එන පණිවිඩයක් තියෙන්නේ. ඒ පණිවිඩයට අමතරව තාම විශේෂයෙන් ලීඩර්ස්ලාගෙන් අප්ලයිනර්ස්ලාගෙන් කම්පැනියෙන් ඇවිල්ලා තියෙනවා කියලා තොරතුරක් ඇවිල්ලා නෑ. ඉතින් ඔක තමයි දැනට තියෙන තත්ත්වය. ඉතින් මේ වෙලාවේ තියෙන සිටුේෂන් එකත් එක්ක කට්ටිය අහනවා මගෙන් ඉස්සරහට මොනවා වෙයිද කියන එක. ඉතින් ඉස්සරහට මොනවා වෙයිද කියන එකත් එක්ක මට ඔයාලට දෙන්න තියෙන දේ තමයි අකමැත්තෙන් හරි ඔයාලට කියන්න තියෙන්නේ MTFE එක ගැන අය බලාපොරොත්තුවක් තියන්න පුළුවන් පසුබිමක් මට දැනෙන විදිහට නැහැ. මට දැනන දෙයත් එක්ක අය අපිට එහෙම පසුබිමක් නැහැයි කියලා කියන්නේ. මොකද මේක අර අපි අර ඊය හිතපු විදිහට නැත්තම් අපි අර සිස්ටම් එරර් එකක් ටෙක්නිකල් එරර් එකක් විදිහට ගියප එකක් නම් කම්පැනියෙන් ඒකට විසඳුමක් එයි කියලා බලාපොරොත්තු වෙන්න තිබුණානේ. හැබැයි ඒක දැන් ලොස්ට් එකක් විදිහට දැන් උදේ බලද්දි බොට් ඔෆ් කරලා බලද්දි ලොස්ට් එකක් විදිහට පෙන්වන නිසා අය අපිට ඒ ගැන බලාපොරොත්තුවක්, ඒ කියන්නේ ලොස්ට් එකක් ගියපු එකක්, ලොස්ට් වෙච්ච එකක් නැවත ආපස්සට රුපියලක්වත් ලැබිච්ච අවස්ථාවල් අපිට නැහැ. උදාහරණයක් විදිහට ආසන්න වශයෙන් අපිට මට ගියපු මම සම්බන්ධ වෙච්ච කාලෙත් එක බොඩ් ගෙන් ගියපු ලොකුම ලොස්ට් එක ගියේ 120ක් විතර ඇසට් එකේ. උදාහරණයක් විතර 5000ක් තියෙනවා නම් 1000ක විතර ලොස්ට් එකක් ගියා. ඉතින් ඒ ලොස්ට් එක ගියපු වෙලාවෙත් ඒක ඒ වෙලාවේ අපිට ලොකුවට දැනුණා. ඉතින් ඒ වෙලාවෙත් ලොස්ට් එකක් ගියපු නිසා ඒ කියන්නේ ලොස්ට් එකකට අහු වෙච්ච එක රුපියලක්වත් නැවත අපිට ලැබිලා නැහැ. ඉතින් අර සිස්ටම් එරර්ස් මත සමහරක් වෙලාවට පෙන්නපු නැති ඒවා විවිධ මට්ටම් වලින් තිබුණ ඒවා ඒවා නැවත සිස්ටම් ක්ලියර් වෙනකොට හරි ගියපු තැන් තිබුණා. ඒක තමයි අපි හියේ හිතුවේ. හැබැයි එහෙම නෙවෙයි. දැන් මේ වෙලාවේ පැහැදිලිවම එක ට්‍රේඩින් ලොස්ට් එකක් විදිහට පෙන්වන නිසා ඊට අමතරව මේ අර ඇප් එකේ ඇවිල්ලා තියෙන මැසේජ් එකත් ඒ හැම දෙයක් එක්කම ආයෙත් නැවත මේ ගැන බලාපොරොත්තුවක් තියන්න පුළුවන් මට්ටමක නෑ. නිල වශයෙන් කවුරුත් ඒක ප්‍රකාශ කරලා නෑ. කවුරුත් අප්ලයිනර්ස් ලවත් කම්පැනි එකවත් කවුරුත්. හැබැයි ඉතින් අපිට තේරෙන ටිකක් තියෙනවා, දැනෙන ටිකක් තියෙනවා. ඒ දේවලුත් එක්ක ආයෙ මේ ගැන බලාපොරොත්තුවක් තියන්න පුළුවන් මට්ටමක් නෑ. ඊට අමතරව මට ඔයාට අය අනිත් දෙන්න තියෙන පණිවිඩය තමයි සමහරක් කට්ටිය අර දෙයක් කියනකම් කරනකම් ඒ ගැන ගොඩාක් මේ අර තමන්ට දෙයක් ලැබෙනකොට තමන්ගේ වාසියට ගොඩාක් සතුටින් hina වෙලා හිටියට මොනවා හරි ප්‍රශ්නයක් වුණාට පස්සේ තමයි මිනිසුන්ගේ සැබෑ ස්වරූපය එළියට එන තැන් තියෙන. ඉතින් සමහරක් කට්ටිය අප්ලයින්ස්ලට දුන්න කට්ටියට එක එක විදිහේ බලපෑම් මේ දේවල් ඉතින් සමහරක් වෙලාවට මටත් මැසේජ් වලින් ඇවිල්ලා තියෙනවා. ඉතින් මට ඔයාලට කියන්න තියෙන දේ තමයි අපි ඔයාට මම සහ ඇඩ්මින් එක ඔයාට නැත්තම් ඔයාලට බිස්නස් එක දුන්න කෙනා හරි කවුරු හරි අපි හැමෝම වංචා සහගත අරමුණකින් කිසිම දෙයක් මේකේ කරලා නැහැ. පැහැදිලිද? ඔයාට වගේම ඔයාට වෙච්ච සිද්ධියම තමයි අපිටත් වෙලා තියෙන්නේ. එතකොට අපි හැමෝම දැන් මේ ඇඩ්මින් එකක් විදිහට අපි ඔයාට මේකේ සර්විස් එකක් දුන්නේ අපි කණ්ඩායමක් විදිහට යන නිසා මිසක් අපි කණ්ඩායමක් විදිහට එකතු වෙලා මේකේ ගමනක් යන්න උත්සාහ කරා මිසක් අපිට වෙනම නැතුව මේ ගෲප් එකක් හදාන මෙවුවා කරා කියලාවත් ගෲප් එක මේ ඒ දේවල් ටික අවශ්‍ය මේ මැසේජස් ටික පාස් කරලා ඒ දේවල් ටික තොරතුරු ටික දුන්නා කියලා අපිට වෙන විශේෂ වරප්‍රසාදයක් ලැබිලා නැහැ නේ. ඒ නිසා කණ්ඩායමක් විදිහට උදව් කරන්න අවශ්‍ය තැනදී ඒ අවශ්‍ය මූලිකත්වය අරගෙන වැඩ කරපු එක තමයි මම සහ අපේ ඇඩ්මින් එක අපි එකතු වෙලා කරේ. ඒකත් එක්ක මට ඔයාලට කියන්න තියෙන්නේ ඒක අපිට වෙන්න පුළුවන් නැත්නම් ඔයාලා දුන්න කෙනාට වෙන්න පුළුවන්. එයාට ඇගිල්ල දික් කරා කියලාවත් බලපෑම් කරා කියලාවත් මොනවා හරි මේකක් කරා කියලා සමහරක් දෙනෙක් ගොඩ දෙනෙක් නම් එහෙම නැහැ. ගොඩක් දෙනෙක් ගැන ඇත්තටම ගොඩක් සතුටුයි. ගොඩ දෙනෙක් ඒ තත්ත්වය සැබෑ තත්ත්වය තේරුම් ගන්න තියෙනවා. හැබැයි සමහරක් දෙනෙක් කීතාම කීප දෙනෙක් ඊටාම සීමිත පිරිසක් ඒ තත්ත්වය තේරුම් ගන්න නැතුව කටයුතු කරන කට්ටියක් ඉන්නවා. ඉතින් ඒක නිසා මම පණිවිඩය දුන්නේ. මොකද අපි හැමෝම තම තමන්ගේ රිස්ක් එක අවදානම අරගෙන තමයි අපි පටන් ගත්තේ. මොකද මේක ට්‍රේඩින් ප්ලාට්ෆෝම් එකක් කියන එක දැනගෙන මම හිතනවා ඔයාලා පටන් ගන්නට ඇත්තේ කියන එක. ඒතකොට ට්‍රේඩින් ප්ලාට්ෆෝම් එකක් විදිහට ලොස්ට් යන එකේ රිස්ක් එකක් අපි තියනවා කියලා පැහැදිලිවම දන්නවා. ඊට අමතරව ඔන්ලයින් ප්ලාට්ෆෝම් එකක් විදිහට මේ වගේ දේවල් වල අවදානමක් අපි අතීතයේ දැන් තිබිලා තියෙනවා. ඒ දේවලුත් එක යම් අවදානමක් තියෙනවා කියන එකත් අපි දැනගෙන තිබුණා. ඉතින් ඒ අවදානම දැනගෙන තමයි අපි මේවා පටන් ගත්තේ. ඒතකොට MSB ලයිසන් අයිත් දේවල් එක්ක සියලු තොරතුරුත් එක්ක බලද්දී
අපිට තාමත් මේක මෙහෙමයි කියලා හිතන්න බැරිද තොරතුරු තියෙනවා. මොකද ප්‍රයිමරි ස්කූල් වලට ස්පොන්සර් කරලා තියෙන ඒවා, එතකොට ඔෆිස් දාන්න ඒ දේවල් වලට කම්පැනි එක කරලා තියෙන වැඩ ටිකත් එක්ක මේක එහෙමද කියලා සමහරක් වෙලාවට තාමත් හිතන්න වෙන අවස්ථාවල් තියෙනවා. හැබැයි මම වාරි පෙන්නවා මේ ප්‍රායෝගික தত্ত্বය. මොකද කම්පැනි එකේ වැඩ ටික මොන විදිහට වුණත් දැන් තාම ඇප් එකත් රන් වෙනවානේ. ඇප් එකේ වැඩ ටිකත් රන් වෙනවා, මොනවද රෙපරල් බෝනස් එකතු වෙන ඒවා, ඔය ඔක්කොම සියල්ල වෙනවා. හැබැයි ඒ දේවල් වුණාට ඇසට් එක ඍණ ගානක් තියෙනවා නම් අපිට ඉතින් අය ඔතනින් ඒ ඇප් එක හරහා ඒකින් හරහා ට්‍රේඩ් කරලා හරි ගමනක් යන තරම් ඒක ධන වෙන්න එපැයි. ඒක ධන වෙන්න කම්පැනියෙන් වෙන්නේ නැතිනම් අපි දාන්න එපැයි. ඉතින් අපි ආයෙ නැවත දාලා කරන්න අපිට ඉතින් එහෙම පිස්සුවක් නැහැනේ. ඒ නිසා මම වාර මේ පණිවිඩය දුන්නේ. ඒ නිසා මොන හරි වෙනත් විශේෂ පණිවිඩයක් තිබුණොත් ගෲප් එක හරහා දැනුම් දෙන්නම්. දැනට තියෙන තත්ත්වය ඕකයි. මම ඔය පැහැදිලි කරලා දුන්නේ. ඉතින් මේ වෙලාවේ මේ කාටවත් ඇඟිල්ල දික් කරා කියලා, චෝදනා කරා කියලා, මොන හරි මේ බැන්නා කියලා, ඒ කිසිම දෙයක් කරා කියලා අවසානයේ ලැබෙන දෙයක් නැහැනේ. නිකන් මිනිස්සුත් එක්ක ප්‍රශ්නයක් විතරයි ඇති වෙන්නේ. ඒක නිසා එහෙම කරා කියලා අපිට ලැබෙන්නේ නැහැ. මොකද මේක ලැබෙනවා නම් ලැබෙන්නේ වෙන කිසිම තැනකින් නෙවෙයි, කම්පැනියෙන් මොන හරි දෙයක් කරොත් විතරයි. ඉතින් ඒ ගැන අපිට කම්පැනි එක පවතින එක සම්බන්ධයෙන් පුංචි බලාපොරොත්තුවක් තියන්න පුළුවන්. තාම නිල වශයෙන් කවුරුත් ප්‍රකාශ කරලා නැති නිසා. හැබැයි ඉතින් ඒකත් ඉතින් තේරුමක් නැති වෙයි කියලා මට නම් මගේ පුද්ගලික අදහස එහෙම හිතෙන්නේ. ඉතින් ඔයාට මෙහෙම පණිවිඩයක් දෙන්න වීම ගැන මෙහෙම වෙයි කියන එක කොයිම වෙලාවකවත් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ඇත්තටම ගොඩක් කනගාටුයි, ගොඩක් දුකයි. මොකද මේක හිතන තරම් ලේසි දෙයක් නෙමෙයි. මොකද අපි හැමෝම ගොඩාක් දේවල් බලාපොරොත්තුව මේ කරපු වැඩ ටිකක් කරපු වැඩ පිළිවෙලක්. ඉතින් ඒ හැම දෙයක්ම එක තැන නැති වුණා වගේ හැඟීමක් තියෙන්නේ. මොකද මම දන්නවා මෙතන අලුතෙන්ම පටන් ගත්ත කට්ටිය, විවිධාකාර විදිහට පටන් ගත්ත කට්ටිය හැමෝම මේකට මුදලක් දාලා ට්‍රේඩ් කරන්න පටන් ගත්තේ. සමහරක් බොහොම මාරුවෙන් එකතු කරගත්ත මුදලක්. ඉතින් මුදල් ඔයා හොයාගත්තේ කොහොමද? මේ දේවල් ගැන ලොකු අදහසක් තියෙනවා. මොකද අපි හැංගිලෙම යටමින්න මිනිසුත් එක්කත් එකතු වෙලා කතා බහ කරලා මේ වැඩ ටික කරගෙන ආපු නිසා. ඉතින් ඒ නිසා මේ ඒ ගැන ලොකු කලකිරීම මේ මේ දුකක් තියෙනවා. ඉතින් මේ වෙච්ච දේ ගැන වෙන කරන්න දෙයක් නැහැ අපිට. ඉතින් ඒකත් එක්ක මට වාර කියන්න තියෙන්නේ මෙතනින් සමහර විට මේ MTFE ගමන නිමා වෙයි. හැබැයි අපිට ඉස්සරහට ඉතින් මෙහෙමයි කියලා අපේ ජීවිතේ සියලු දේවල් මෙතනින් නතර කරන්න බෑනේ. ඉස්සරහට ඉතින් මොන විදියෙන් හරි ගමනක් යා යුතුයි. හැබැයි ඉතින් ඉස්සරහට තව යම් දෙයක් කරනවා නම් ඒ දේ ගැන 10000 වාර ව්‍යවහාරයක් හිතලා තමයි යමක් කරන්න ඕන කියලා මම තීරණයක් ඉන්නේ, මගේ තීරණය. ඒ නිසා මේ ඔයාලට මට කියන්න තියෙන්නේ හැමෝම සුබවාදී විදිහට ජීවිතේ ඉස්සරහ ටික ඉදිරි දේවල් ටික අපි කරගමු. මොකද මම මේ වගේ පණිවිඩයක් දෙන්නේ ගොඩක් දෙනෙකුට මේ තමාරක් මේ දේ දරා ගන්න බැරි පිරිසක් ඉන්න නිසා. ඉතින් ඒක මටත් යම් මට්ටමකට දැනන ලොකුවටම. ඉතින් හරි, එහෙනම් මේ අපි බලමු මොකද වෙන්නේ කියන එක. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. සුබ නැති වුණත් ඉතින් මේ මොහොත සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා, ඉදිරි අනාගතය සාර්ථක වෙන්න කියලා. හරි, එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. තෙරුවන් සරණයි.